දන් දෙන්න අමාරු නෑ. ඔබට තියෙන්නේ වතුර කෝප්පෙද වතුර කෝප්පේ ශ්‍රද්ධාවෙන් පූජා කරන්න. ඔබට තියෙන්නේ අග්ගලගුලියද අග්ගලගුලිය සතුටින් පූජා කරන්න. එහෙමයි බුදුහාමුදුරන්ගේ කාලේ මිනිස්සු දිව්‍ය ලෝකෙ ගියේ. ලාජා දෙවගණ පූජා කරේ අග්ගලගුලිය. උදකදායක දිව්‍ය පුත්‍රයා පූජා කළේ වතුර. කර්කටක රසදායක දිව්‍ය පුත්‍රයා පූජා කරේ කකුළු මාළුවෙක්. ගෝපාලක දිව්‍ය පුත්‍රයා පූජා කළේ පිළුණු වෙච්ච පිට්ටුවක්. මහා ලොකු දේවල් නෙමෙයි, හැබැයි හිත හදලා තිබ්බා. මොන දේ පූජා කළත් අතාරින්න. අද මිනිස්සු සමහර වෙලාවට පින්වත්නි පින්කම් කරලා ගණන් හිලව් හදලා බල කීයක් ගියාද අපරාධ සල්ලි. පොතේ දාගෙන හිටියානම් පොලිය හරි එකතු වෙනවා කියලා. සමහර වෙලාවට ලෝකමාන්‍යයට ලොකුවට පින්කම් කරනවා. හැබැයි හිතින් අතෑරලා නැහැ. හාමුදුරන්ට ගෙනල්ලා අටපිරිකරේ පූජා කරලා හිතනවා දෙන ගමනුත් වැඩක් නෑ මේවා දුන්නට විකුණනවනේ. සිවුර දෙන ගමනුත් කියනවා වැඩක් නෑ..